ඉතින් බොයිස් මේ තියෙන මිස්ට්‍රි බොක්ස් එක අද කරන්න යන්නේ ඉතින් කෙලින්ම හැංගි මුත්තා සෙල්ලමක් තමයි. නේ A team එක. ඉතින් මේ ඉන්නේ B team එක. අද කට්ටිය රෙඩි? රෙඩි! 100 99 98. ඒ මං එක්ක වුණා. දැන් මිස්ට්‍රි බොක්ස් එකත් අරන් යනවා මතක් කරලා නැත්නම් ඒකත් ඉස්සොත් එක. ටක යන් එන. එහෙනම් බොයිස් අපි යනවා දැන් හොයන්න. පෙලෝ! මේ මෙතන බෑ මෙතන බෑ මෙතන බෑ. මෙතන හොඳ නෑ. මෙතන හොඳ නෑ. මෙතන එපා අය අරේට යමු. ගයිස් බලලා ඉන්න අපි. මේ සර්ව අරේට යමු. මෙතන පැන මේ පාරෙමු. ඈ අර කාඩ් වල කියලා වෙන්න පුළුවන්. නෑ මෙතන එමු මෙතන. ඔය බොයිස් දැන් අපි යන් එන ටක් ගාලා යන්න හොයන්න. යා. කොහෙට ගියා කියලා හිතන්නේ? පල්ලෙහාට යන්න ඉස්සරම. යා. බොයිස් පල්ලෙහාට යනවා අපි පල්ලෙහාට ගිහලා බලමු. බොයිස් ඉතින් අපි හැමතැනම උන් එකක්වත් හොයාගන්න අපිට හම්බුන්නේ නෑ. අපි සුපිරි තැනකට ඇවිල්ලා තියෙන්නේ ඈ. වෙන්නේ අපේ යාළුවා කෑ ගහන්න එපා දැන් ඈ. බොයිස් අපි උඩ පාරේ යන්න යන්නේ දැන්. අපි ටක් ගාලා යන් එන. අපි A team එක හරි B team එක හොයාගන්න ටක් ගාලා යන් එන. ඉතරක් ගියාද? දන්නේ නෑ නේ බලමු. යන් බලමු. උඩට යමන්ද? උඩට යමන් මෙතන ඉන්න හරි නෑ බං. ඇඟත් එක්ක හරි නෑ එකපාරට ආවොත් එහෙම උඩ. හිරුසයි චේතනුයි හොරාට දැන් මාරු කරගන්නවා වගේ පේන විදියට නම්. බොයිස් අපි දැන් යන්න යන්නේ මේ පැත්තට නම් ගිහලා බලමු. බොයිස් මේ අර පැත්තේ මේ කවුරු ඉන්නවා වගේ. කොහෙන්ද? ආන් ආන් එනවා එනවා. මෙතනින් අර යන්න බෑනේ. හ්ම්. මාවත් එන්න. ගයිස් ආවා අපේ අයියා. මම් මට උඩ. ගයිස් ආවා. බොයිස් තේජාන් හොයාගෙන හොඳ තැන. ඒ කියන්නේ ගෙයක් ගාව වගේ තමයි හොයන් තියෙන්නේ. බලමු අපි අනිවාර්යෙන්ම හොයා ගන්නවා තේජා. ඕකේ බොයිස් අපි යනවා දැන් මේ එකෙක්වත් හොයන්න නෑ. මේ අයින් වල බලන්න ඕන ෂුවර් නෑ. දැන් බලන්න. ෂුවර් නෑ මේ අර කායේ ඉෂාන්ගේ කතාව වුණා මට. මෙහෙට වරේ මෙහෙට වරේ. මට මොකක්ද දෙයක් නෑ. මටත්. බොයිස් අපි යනවා මේ අපි පල්ලෙහා තියෙන බෝක්කුවක්. ඒකේ ඉන්නවද කියලා කියන්න බෑ. මේ මායි මුයි තමයි යන්නේ. යම් බලමු. ඕකට යන්න රින්ගන්න ඉතින් මට හිතෙනවා පොඩ්ඩක්. යන්න පුළුවන් මෙතනින් බෑලා ටක් ගාලා ඇතුළට. එන්න තියෙන ඇල අපි යන්. ඇල ඇතුළට බහින්න තමයි යන්නේ. බොයිස් ඇලට බැස්සා. කවුරුත් ඇල ඇතුළේ නෑ. අපි එහෙනම් ආයෙත් යන් එහෙනම්. ගෙදර එක වහලා යන්න එකක් දෙපා. තාම නෑ නේ. මං හිතන්නේ අර උඩ හරි යන්න ඇති උඩ පාරේ. උඩ පාරේ නෑ. බන්ට යන ගෙවල් පැත්තට. බොයිස් අපි උඩ යනවා මේ. අරේට යනවා අරේට යනවා අරේට යනවා. මේ අපි දැන් අරේට යමු. ආ මේ බා මේ යමු. උඩ ඉන්නවා වගේ සද්දයක් ඇහුණා. උඩ යාළුවනේ අපි එනවා එනවා එනවා. අපි යන්. මෙතන ඉන්නවා වගේ දැක්කා. ඌ අහුණා. අපේ ඉෂාන් අහුණා. කො අනිත් එක? ආ අනිත් එකත් ඉන්නවා දැන්. නියමයි. අඩෝ අහුණානේ. ඉක්මනට යන්න එපා කියලා ඉතින් හැමෝම අපි අතන ඉඳන් දැක්කේ පල්ලෙහා ඉඳන්. අනිත් කට්ටියට කතා කරමු. පේන්නේ නෑ. අනිත් කට්ටියට කතා කරමු දැන් ටක් ගාලා පල්ලෙහාට ගිහලා දෙන්නෙක් අහු වුණා. යන් එහා. බොයිස් ජයග්‍රාහක වෙනවා. අර ඉන්නේ ජය. ඔය යකෝ ඉඳගෙන හිටියේ යකෝ. මේ අපි දැන් යනවා අපේ ස්ටාර්ට් කරපු තැනට යනවා අපි. එතෙන්ට ගිහලා අපි පොරොන්දු වෙච්ච විදිහටම අපේ මිස්ට්‍රි බොක්ස් එක දෙන්න ඕනේ. අපි යන් එහෙනම්. Eternity later. මේ ඉන්න අපේ හැංගිමුත් එකේ අන්තිමට ඉතුරු වුණු දෙන්න තමයි ඉන්නේ. කලින් දෙන්න හොයාගත්තා. ඉතින් අපි හිතුවා මේ දෙන්නට ඒක මේ දෙන්නත් දෙකට කැඩෙනවා. එතකොට තමයි දිනන එක තීරණය වෙන්නේ. මෙතන තියෙන අපේ ස්පින් වීල් එක. ඒකෙන් තමයි කරකවන්න යන්නේ. මේ දෙන්න රන් දෙක තියෙනවා දෙපැත්තෙන් දෙපැත්තට. අපි කරකවලා බලමු එහෙනම් කවුද වාසනාවන්තයා කියලා. එහෙනම් කරකවලා බලමු ටක් ගාලා. බොයිස් කරකිනවා. බොයිස් ඒක ආවේ. තේජන් තමයි ආවේ අපේ ජයග්‍රාහකයා. තේජන් තමයි ඉතින් අපි දැන් දෙන්න යන්නේ මිස්ට්‍රි බොක්ස් එක.. මෙන්න තියෙනවා මේ පොරොන්දු වෙන තියෙන මිස්ට්‍රි බොක්ස් එක. එහෙනම් ඒ නම් තමයි ඩයලොග් ගාගයා. එහෙනම් අලුත් වීඩියෝ එකෙන් සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න.